Amila bro YouTube channel එකට ආදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා Bitcoin සහ crypto වලට මොකද වෙලා තියෙන්නේ කියලා අද මම කතා කරන්න ලෑස්ති වෙනවා Amila bro YouTube channel එක තුලයි. ඉතින් මම අන්තිමට දාපු වීඩියෝ කාලා බැලුවා නම් මං චුට්ටක් ඒ වීඩියෝ එකට යන්න කැමතියි. Right අපි යමු ඒ වීඩියෝ එකට. Amila bro Right, Tapiamu. Right, my video sola, bello tema, men may video. Warning BTC failed. What we are to now? It may video the Alma massacre, and I think Mang make a dalatini BTC cavadan may will have crypto bike run under the kill of the Mahalatini. It think while a bello in a tongue a video balanagilla, a video came a massacre at a culling kill at Iba, Mogat the BTC at a sit the vene and Nikila. ඉතින් හැම දෙයක්ම මම chart analysis තුලින් තමයි ඔයාලා දැනුවත් කරේ. නැතුව මේ අනාවැකි කිව්වා නෙමෙයි. ඉතින් ගොඩක් අය විශ්වාස කරේ නෑ මෙහෙම දෙයක් සිද්ධ වෙයි කියලා. ගොඩක් අය දාලා තිබ්බ එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්න විදිහක් නෑ කියලා. නමුත් කොහොම වුණත් ඒ විදිහටම සිද්ධ වුණා. මම මේ වීඩියෝ එකේ කියපු විදිහටම. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මොකද මේ හැම දෙයක්ම කරේ chart analysis වලින් නිසා ඒක මං කිව්වා 90%ක්ම chart analysis වරදින්න විදිහක් නෑ chart analysis හරියට කරොත් 90%ක්ම ඒක හරි කියලා. ඉතින් දැන් ඒ සිද්ධ වුණ දේවල් සිද්ධ වෙලා ඉවරයි. ඉතින් දැන් මේ වෙලාවේ මොකක්ද අපි කරන්න ඕනේ කියන දේ තමයි ඔයාලට තියෙන ප්‍රශ්නේ. හැමෝටම කියන්න පුළුවන් නේද? සමහරක් අයට හැබැයි හැමෝටම කිව්ව සමහරක් අයට කියන්න පුළුවන් මාකට් එක ඩවුන් වෙනවා, මාකට් එක අප් වෙනවා කියලා. නමුත් මේ වෙලාවේ මාකට් එක ඩවුන්ලා තියෙන වෙලාවක ගොඩක් අය අහන්නේ කොයි දවසේද මාකට් එක අප් වෙන්නේ කියලා. ඉතින් අපි බලමු එහෙම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්ද කියලා මේක chart analysis තුලින් තමයි කරන්නේ. ඉතින් ඒ වගේම තවත් දෙයක් ඔයාලා දැනුවත් කරන්න ඕනේ. Plemingo.com එහෙම නැත්නම් Amila Digital Trading Private Limited එකෙන් ඔයාලට courses දාලා තිනවා. ඉතින් මේකෙදි Binance basic course එක රුපියල් 1990කට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් Plemingo.com එකෙන්. ඉතින් ඒකත් මම ඔයාලට පෙන්නන්නම්. Right, Plemingo.com එකට ගියාට පස්සේ ඔයාලට t-shirt අවශ්‍ය නම් t-shirt එහෙම නැත්නම් ඔයාලට courses අවශ්‍ය නම් courses buy කරන්න පුළුවන් මේ තියෙන මේ course එක. ඉතින් හොඳ ප්‍රතිචාර තියෙනවා මේ course එකට විශාල වශයෙන් මේ course එක මිලදී අරගෙන තිනවා. ඉතින් ඔයාට මේකේ crypto හැඳින්වීම Binance Registration Binance එකට crypto deposit withdraw කරන්නේ කොහොමද? ගෙදරින්ද ලොකු income එකක් ගන්න spot trading A to Z Binance එක ඕනෙම coin එකක් buy and sell එකම profit එක bank එකට ගන්න විදිය. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට රුපියල් 1990කට ඔයාට buy කරගන්න පුළුවන්. ඉතින් මෙතන add to cart ගිහිල්ලා ඔයාට වාගේ details ලබා දීලා ඔයාට check out කරන්න තියෙනවා. ඉතින් මේකේ bank details තියෙනවා. මේ bank details වලට ඔයාට payment එක කරන්න තියෙන. ඉතින් මෙතන process එකක් තියෙනවා. billing details ටික add කරලා order එක place කරාට පස්සේ පැය 24ක් යන කලින් එහෙම නැත්නම් පැය 2ක් 3ක් යන කලින් ඔයාට වීඩියෝ එකක් එනවා link එකෙන් download කරගන්න. එතකොට ඔයාට ඒක ජීවිත කාලෙම ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ Binance advanced course එකත් එනවා. ඉතින් ඒක හෙට අනිද්දා එනවා. ඒකේ chart analysis හැම දෙයක්ම තියෙනවා. අතසරලව එතකොට risk manage කරගෙන කොහොමද අපි Binance එකෙන් සල්ලි හොයන්නේ? මේ හැම දෙයක්ම ඉතින් වටිනා කවුරුත් කියලා දෙන්නේ නැති. තම වටිනා වීඩියෝ දෙකක් තුනක් හතරක් විතර තියෙනවා. මම හිතන්නේ වීඩියෝ හතරක් තියෙනවා. පැය එකමාර වීඩියෝස් තමයි ගොඩක්ම තියෙන්නේ. ඉතින් ඔයාලට සම්පූර්ණයෙන්ම ඒක වගකීමෙන් සහිතව කියන්නේ මම සම්පූර්ණයෙන්ම ඔයාලට A to Z ම මේ Binance එකේ හරියටම තිතටම ට්‍රේඩ් කරන විදිය ගැන දැනගන්න පුළුවන්. ඒ කෝස් එක Plemingo.com එකේ මේ සතියේ නෙමෙයි ලබන සතියේ. කියන්නේ මේ අද ඉරිදා අද ඇවිල්ලා 23 වෙනිදා ලබන සතියේදී ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. රයිට් අපි යමු එහෙනම් මාතෘකාවට. ඔද මාතෘකාව තමයි cryptocurrency වලට මොකද වෙන්නේ සහ BTC වල තත්ත්වය. ඉතින් අපි පොඩ්ඩක් බලුවොත් එහෙම අන්තිම පැය 24 තුලදී Bitcoin එක 102.94 කින් drop වෙලා තිනවා. ඉතින් මේ වෙද Bitcoin එක යන්නේ 35000ට. ඉතින් බලමු ඊළඟ නැවතුම කොහෙද Bitcoin එකේ, එහෙම නැත්නම් ඊළඟ ඉදිරි පිම්ම කොහෙද Bitcoin එකේ කියලා. මොකද මේ Bitcoin එක හැසිරෙන විදිහට තමයි altcoin උත් හැසිරෙන්නේ. ඉතින් ඒක නිසා Bitcoin කියන එක ඉතාමත්ම වැදගත් නะ. Right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මම 1 hour time frame එක තමයි දාලා තින්නේ. විශාල කඩාවැටීමක් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ කියන්නේ සෑහෙන විදිහට down එකක් ගිහිල්ලා තියෙනවා. හරි ඉක්මනට තමයි මේ down එක ගිහිල්ලා තින්නේ. අපි මේක පැය 4 chart එකට දාලා බැලුවොත් එහෙම
ඔයාට මෙතනදී මේ හතර chart එකෙත් බලා ගන්න පුළුවන්. පොළවත් කඩාගෙන යන size එකේ වැස්මත් තමයි මෙතනදී ඇවිල්ලා තියෙන්නේ. හරි. ඉතින් මේකේ සිද්ධ වෙන දේවල් සිද්ධ වෙලා ඉවරයි. ඉතින් ඒක නිසා අපි බලමු දැන් මොකද්ද ඉස්සරහට අපි කරන්න ඕනි කියලා. අපි පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා බලමු. ආපස්සට චුට්ටක් ගිහලා බලමු. මෙතනදී Bitcoin එකේ ඊළඟ නැවතුම කොහේ වෙයිද කියලා. ඉතින් මෙතනදී අපි බැලුවොත් එහෙම support and resistance අනුගමනය කරලා තමයි හැම වෙලේම මේක බලන්න ඕනේ. ඉතින් අපි බැලුවොත් එහෙම මේක 1 day පොඩ්ඩක් දාගමු. 1 day දාගත්තොත් තමන් හිතන්නේ ලේසි වෙයි මේක කරන්න අපිට. Right? Right අපි පොඩ්ඩක් මේක චූටි කරලා බලමු. ඊළඟට Bitcoin එකට මොකද සිද්ධ වෙන්නේ කියලා. සිද්ධ වෙන්නේ යන්නේ කියලා. ඉතින් මෙතනදී අපි බැලුවොත් එහෙම Bitcoin එක දැන් නැවතිලා තියෙන්නේ 35000. Support කීපයක් පේනවා. මේ දැන් Bitcoin එකේ ඉන්න ස්ථානය අපි බැලුවොත් එහෙම අපි එතනටත් පොඩි ලයින් එකක් ගහගමු මෙන්න මේ විදිහට. Right. ඒ විදිහට ගහලා අපි චුට්ටක් මීට කලින් සිද්ධ වෙච්ච තැන් කීපයක් තියෙනවා. ඒ කියන්නේ 2021 මැයි මාසෙ සහ 2021 ජූනි කාල සීමාව අතර තමයි මේ දැන් වලට මේක බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඔව්. මේ හරිය හොඳ සපෝට් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ Bitcoin එකට මීට කලිනුත් මේ වගේ දේවල් සිද්ධ වෙලා තිනවා. ඒ 2021 මැයි 19 වෙනිදා. එතකොට නැවතත් ඒ වෙනි සිදුවීමක් වෙලා තිනවා 2021 ජූනි 4. ඉතින් අපිට යම් බලාපොරොත්තුවක් තියන්න පුළුවන් Bitcoin එක මේ ස්ථානයෙන් ඉහළට යෑමක් තියෙනවා කියලා. ඉතින් එහෙම කියන්නේ හේතුව තමයි මීට කලිනුත් මේ වගේ දේවල් සිද්ධ වෙලා තින නිසා. නමුත් මේක උඩට යන්නත් අනිවාර්යයෙන්ම රෙසිස්ටන්ට් එකක් පහු කරන්න ඕනි. ඉතින් මේකේ රෙසිස්ටන්ට් එක පහු කරන්න හැකියාව ලැබුණොත් Bitcoin එකට අනිවාර්යෙන් Bitcoin එක ඉහළ යෑමක් සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු මේ රෙසිස්ටන්ට් එක පහු කරන්න කොහොමද Bitcoin එක හැසිරෙන්න ඕනි කියලා. අනිවාර්යයෙන්ම මේ රෙසිස්ටන්ට් එක පහු කරන්න නම් Bitcoin එක මෙන්න මේ තැනට යන්න ඕනි. ඒ කියන්නේ මෙන්න මේ ස්ථානය Bitcoin එක පහු කරන්න අවශ්‍යයි. ඒ ස්ථානය පහු කරොත් ඔන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා. හොඳ ප්‍රොෆිට් එකක් ගන්න හේතුව තමයි මේ වෙලාවේ ඩීප් එකේ තියෙන Bitcoin එක. මොකද 69000ට තිබ්බ Bitcoin එක තමයි දැන් මේ 35000ට drop වෙලා තින්නේ. එතකොට ඔයා මේ වෙලාවේ Bitcoin හෝ කිසියම් old coin එකක් buy කරලා තිබ්බොත් එහෙම වඩ ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මොකද දැන් Bitcoin එක සෑහෙන්න මට්ටමකට 100ට මං හිතන්නේ 25කට 30කට ආසන ප්‍රමාණයක් මේ වෙලාවේ all time high එකත් එක්ක drop වෙලා තින නිසා මං හිතන්නේ ඊටත් වැඩි නේද 25 35 නෙමෙයි 45ක් විතර 145ක් විතර drop වෙලා තිනවා 69000 ඉඳලා බලද්දි. ඉතින් ඔයාලට මෙතනදී හොඳ profit එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයාට මං හිතන්නේ දැම්ම නෙමෙයි ඒක උදා වෙන්නේ මෙන්න මේ ස්ථානේ. ඒ කියන්නේ Bitcoin එක 40000 පැන්නුවොත් අපිට බලාපොරොත්තුවක් තියෙනවා නැවත Bitcoin එක උඩට යෑමක් සිද්ධ වෙන්න පුළුවන්. උඩට යෑම සිද්ධ වෙන පුළුවන් කියන්නේ සමහර කිට මේක all time high පහු කරන්න පුළුවන්. හැබැයි මේක දවසින් දෙකකින් සිද්ධ වෙන්නේ නැහැ. මාස දෙකක් එහෙම නැත්නම් මාස තුනක් විතර යයි. ඒ කියන්නේ Bitcoin එක අපි හිතමු යම් හේකින් මෙන්න මේව මම ඒකට වට කහපාටින් දාලා පෙන්නන්න. Right මේ විදිහට අපිට Bitcoin එක උඩට යෑමක් සිද්ධ වෙන්න පුළුවන්. 40000 පැන්නුවොත් එහෙම. නමුත් තාම ඉන්නේ 35000. ඉතින් 40000 පැන්නුවොත් තමයි ඒ සීමාවට Bitcoin එක යන්නේ. ඉතින් එක පාටම 35000 ඉඳලා 40000ට යන්නෙත් නැහැ. ඒ කියන්නේ ක්‍රමයෙන් තමයි යන්නේ. ඉතින් එහෙම ගියොත් අපිට Bitcoin එක ඉහළට යෑමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. හැබැයි Bitcoin එක මේ සීමාවෙන් උත් පල්ලෙහාට ආවොත් එහෙම. ඒ කියන්නේ දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනත් අපිට බලා ගන්න පුළුවන් සපෝට් එකක් තියෙනවා. ඒ කියන්නේ 31000. 31000ට තමයි ඊළඟට Bitcoin එක එන්නේ මෙන්න මේ සීමාව පහු වුණොත්. ඒ කියන්නේ 34000 සීමාවට ආවොත් එහම අනිවාර්යයෙන්ම Bitcoin එක යනවා 31000ට යනවා අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ 34000ට දැන් ආවොත් දැන් මෙතන වෙලා 35000 තියෙන්නේ. මං කියන්නේ 34800වත් 900වත් නෙමෙයි. ඒක 34000ට ආවොත් එහම අනිවාර්යයෙන්ම Bitcoin එක යනවා 31000ට. 31000ට ගියොත් එහම ඔයාලට මතක නම් මීට මාස 6-7කට කලින් සිද්ධ වෙච්ච දේ Bitcoin එක 29000ට ගියා. ඒ 29000ට ගිහිල්ලා තමයි ඊළඟට නතර වෙන්නේ. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා 29000 drop වුණොත්, ඒ කියන්නේ 29000 28500 අතර drop වුණොත් එහෙම Bitcoin එකේ ඊළඟ නැවතුමත් මට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් හදිස්සියවත් Bitcoin එක 28000 සීමාවට ආවොත් 21000 සීමාවේ 21000 සීමාවට ගියොත් එහෙම ගොඩක් දුරට මේ Bitcoin එක සමහරක් විට 10000ට උනත් යන්න පුළුවන්. මොකද හේතුව තමයි strong support එකක් පේන තෙක් මානිකාවක්වත් නැහැ. ඉතින් strong support එකක් තියෙන්නේ මේ 29000. ඉතාමත්ම strong support එකක් තමයි මේ 29000 සීමාවෙදී තියෙන්නේ. ඒ කියන්නේ කොහොම හරි Bitcoin එක දැඩි උත්සාහයක් ගන්නවා මේ 29000 සීමාවෙන් උඩට යන්න. ඉතින්
ලොකු බලාපොරොත්තුවක් තියෙනවා 29000 සීමාවට drop වුණොත් මෙයා උඩට යයි කියලා. හැබැයි 29000 උත් මෙයා drop වුණොත් හදිසියවත් එහෙම අනිවාර්යයෙන්ම Bitcoin එකේ නැවතුම අපිටවත් හිතා ගන්න බෑ. ඒ කියන්නේ 20000 සීමාව වෙන්න පුළුවන්, එහෙම නැත්නම් 10000 සීමාවට එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ වෙලාවත් ඉතාමත්ම තීරණාත්මක මොහොතක්. මොකද මේ වෙලාවෙත් strong support එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගිය අවුරුද්දේ ජුනි මාසයේ සහ ජූලයි කියන මාස දෙකේදී මේ විදිහටම Bitcoin එක drop වෙලා තියෙනවා. නමුත් එතනින් එයා උඩට තල්ලුවක් වීමක් සිද්ධ වෙලා තියෙනවා. නමුත් ලොකු පිම්මක් නෙමෙයි මෙයා මෙතනදී පැනලා තියෙන්නේ. ඉතින් ලොකු පිම්ම පැන්නේ 29000 සීමාවට. එහෙම නැත්නම් 28700 වගේ සීමාවට ආවට පස්සේ තමයි Bitcoin එකේ නැග්ම අපිට බලා ගන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. ඉතින් මේ නැග්ම මම ඔයාලට පෙන්නුවොත් එහෙම 2021 ජූලි 21 කියන දවසේදී ඉඳන් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ Bitcoin එකේ නැග්මක්. ඉතින් ඔයාටයි මේ කහපාට මං ඇඳපු ඉරත් එක්ක ඔයාට එක පේනවා. මේක තාක්ෂණික චූටි කරලා ඔයාට පෙන්නුවොත් එහෙම මොන සීමාවේද මෙන්න මේ සීමාව පොඩ්ඩක් බලන්න. මෙන්න මෙතන ඉඳලා Bitcoin එකේ අපිට නැග්ම බලා ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. නමුත් මේ විදිහට drop වෙලා තියෙනවා. drop වෙලා තිබ්බත් ඒක trend line එකත් එක්ක බලද්දි ඉහළට යෑමක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් trend line එකත් එක්ක බලනවා කියන්නේ ඔයාට මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ line එක. ඉතින් මේ line එකේදී අපිට බලන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මේ විදිහට Bitcoin එක ඉහළට ගිහිල්ලා තියෙනවා. ඉතින් මම දාපු කලින් වීඩියෝ එකේදී මේක trend line එක ඇඳලා පැහැදිලිව ඔයාට සවිස්තරාත්මකව කියලා තිනවා මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ Bitcoin එක buy කරන කෙනෙක් නම් ඔයා චුට්ටක් ඉවසගෙන ඉන්න. මොකද දැන් මේ යන සීමාවත් එක්ක ඔයාලට මම තව දෙයක් පැහැදිලි කරන්නම්. ඉතින් මම මේ කලින් වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලි කරා. බලන්න මෙන්න මේක. රයිට්. මෙන්න මේ සීමාව සහ එතකොට තව ලයින් එකක් අපි ගහලා බලුවොත් එහම මෙන්න මේ සීමාව. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ කඩාවැටීම. මෙන්න මේ කඩාවැටීම. ඒ කඩාවැටීම තමයි මේ භාගයට තමයි සිද්ධ වෙමින් පවතින්නේ. ඉතින් මේ දෙක පොඩ්ඩක් බලන්න මේ පරතරය අතර. මේකයි මම ඔයාලට කිව්වේ බය වෙන්න එපා. crypto කවදාවත් විනාශ වෙලා යන්නේ නැහැ. මොකද මේ කාල සීමාව 2021 මැයි මාසයේ ඉඳලා ජූලයි වෙනකන් මේ ඩවුන් එක සිද්ධ වෙලා තිනවා මේ විදිහටම. දැන් මේ යන විදිහටම ඒක සිද්ධ වෙලා තිනවා. එතකොට මේක ක්‍රමෙන් වෙමින් පවතින්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේක 29000 දක්වා drop වෙලා නැවත අපිම සිද්ධ වෙන්න පුළුවන්. මොකද strong support එකක් තියෙනවා මෙන්න මේ ස්ථානයේ. මෙම මම මේක වෙන පාටින් දාන කොළ පාටින් වගේ දාන්න. මෙන්න මෙතන තියෙනවා strong support එකක්. ඉතින් දැන් Bitcoin එකේ strong support එක හොයන ගමන් තමයි ඉන්නේ. තාමත් මේ හරියට ඇවිල්ලා නැහැ. ඒ සමහරක් විට මේක 40000ට ගියොත් එතනින් උඩට අපිට අප්පිමක් බලා ගන්න පුළුවන්. නමුත් මේක 34000 සීමාවට ආවොත් එහම අනිවාර්යයෙන්ම මෙයා 29000 දක්වා ඩවුන් එකකට යනවා. මේ වෙලාවේ ඔයා crypto buy කරන එක ගැටලුවක් නැහැ. නමුත් ඔයාට බලාපොරොත්තු වෙන profit එක ගන්න නම් අපි පොඩ්ඩක් බලාගෙන ඉන්න ඕනේ. එක්ක මේක 40000ට යනකම්, එහෙම නැත්නම් මේක 29000ට යනකම් චුට්ටක් බලාගෙන ඉවසගෙන ඉන්න මං කියන්නේ මේ වෙලාවේ. ඉතින් එහෙම කරනවා නම් ගොඩක් හොඳයි. නමුත් මේ වෙලාවේ ගත්තත් ගැටලුවක් නැහැ. නමුත් ඔයාලා අර බලාපොරොත්තු වෙන 100% profit එකක් ඔයාට ගන්න නම් මං අර කිව්වාගේ 40000ට යනකම් හරි, එහෙම නැත්නම් මේක 29000ට යනකම් හරි බලාගෙන ඉන්න ඕනේ. ඉතින් මේක තමයි ආරංචිය. ඉතින් ඔයාලට ගොඩ කාලෙකින් වීඩියෝ එකක් අරන් ඉන්න බැරි වුණා. ඔන්න අද වීඩියෝ එකක් අරන් අවිල්ල තිනවා. නැවත මතක් කරනවා අපේ Binance පාඨමාලාව. ඉතින් හොඳ ප්‍රතිචාර තිනවා Binance basic course එකට. මම හිතන විශාල වශයෙන් ගොඩක් අය එක මෙල්ලදී අරගෙන තිනවා. ඉතින් ඉදිරියේදී මම හිතේ ලබන සතියේදී chart analysis තුලින් ඔයාලට advanced පාඨමාලාව අරගෙන එනවා. ඉතින් ඒකත් ඔයාලට buy කරගැනීමේ හැකියාව තිනවා Plemingo.com. ඉතින් Amila Digital Trading Private Limited කියන ආයතනයෙන් තමයි මේ සියලු දේම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් ආමිල බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එනන් ගිහල නම් ඔයගලන්ට සුබම සුබ දවසක්.